ආයුබෝවන්, මම මානව. ඉතින් අදත් මම වීඩියෝ එකක් ගැන කල්පනා කරා. විශේෂයෙන්ම ලංකාවේ රැකියාවක් නැමැතිව, ඒ කියන්නේ ගල්ෆ් කොහේ හරි යන බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් අතේ සල්ලිත් නැත්තම් ඇත්තටම කොහොමද ඔයාලා ඒජන්ට් කෙනෙක් නැතුව ජොබ් එකක් හොයාගන්නේ? ඇත්තටම ලේසි, සරලයි. ඊට පස්සේ අපිට වියදම් අවමයි. වියදම් අවමයි කියන්නේ සාමාන්‍යයෙන් මේ වගේ එකක් ඔයාලට සෙලෙක්ට් වුණොත් යන්නේ සාමාන්‍ය මෙඩිකල් ගාන සහ බියුරෝ එකට ගෙවන ගාන විතරයි. ඉතින් මේ මමත් මේ වගේම ඉන්ටර්නෙට් එක හරහා ජොබ් එකක් හොයාගෙන ආපු කෙනෙක් නිසා මම මගේ එක්ස්පීරියන්ස් එක ඔයාලට දෙනවා අනිවාර්යෙන්. ජොබ් එකක් හොයාගන්නේ කොහොමද කියන එක අනිවාර්යෙන් try කරන්න ඔයාලට පුළුවන්. ගන්න ස්මාර්ට්ෆෝන් එක අතට. ඊට පස්සේ මං හිතනවා ඔයාලගේ බොහෝ දුරට ඔයාලා හදාගත්ත CV එකක්, ඊට පස්සේ ඔයාලගේ අදාළ ස්කිල්ස් වලට මං දන්නේ නෑ ඔයාලා මොන ස්කිල් වල ඉන්න අයද කියන එක. කොහොම නමුත් ඉලෙක්ට්‍රීෂියන්, කාපෙන්ටර් හරි වෙල්ඩර් ඕනෑම ස්කිල් එක. ඊට පස්සේ හොටෙල් ෆීල්ඩ් එකෙත් ෂෙෆ්, ඊට පස්සේ ඒකෙත් මේන්ටනන්ස් තියෙනවා, වේටර්, ඕනෑම ස්කිල් එකක ඉන්න කෙනෙකුට මෙන්න මේ මම පෙන්නලා දෙන වෙබ්සයිට්ස් හතර ෆලෝ කරන්න අනිවාර්යෙන් ඔයාලට මාසයක් යන කලින් ඔයාලට ජොබ් එකක් හොයාගන්න පුළුවන් වෙනවා ෂුවර් එකටම. ඉතින් මේ හරි වැඩි කතා කරන්න වෙලාවක් නැහැ. පොඩි වෙලාවකට මම මේක ගත්ත වීඩියෝ එක. අපි විනාඩි 10ක් 5ක් අතරත මේ මොනවද යන්න පුළුවන් කන්ට්‍රීස්, ගල්ෆ් කොහෙද යන්න පුළුවන් ඔයාලට, ඒ වගේම මොනවද තියෙන ජොබ්ස් කියලා දැන් බලන්න යමු. හරි. මුලින් අපි ගමු bayat.com කියලා එකක් තියෙනවා. මැද පෙරදිග හැම කැටගරි එකකටම හරියන ජොබ්ස් තියෙනවා. ඕන ස්කිල් එකක් තියෙනවා. bayt.com ගහන්න. ඊට පස්සේ එන්ටර් කරගන්න වෙබ්සයිට් එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. මේක හරි ලේසි සරලයි. ඔයාලා මෙතන ජොබ් සර්ච් ස්කිල් එක ඔයාලට ගහන්න පුළුවන්. අපි ගහමු ෂෙෆ් කියලා. හරිද? ෂෙෆ් ඩි පාටි ගහමුකෝ. ඊට පස්සේ මෙතන ඔයාලා අවශ්‍ය කන්ට්‍රි එක තෝරගන්න පුළුවන් ඔයාලට. මෙතන අවශ්‍ය, ඒ කියන්නේ වේකන්සිස් තියෙන රටවල් තියෙන මේ හරි. අපි ගහමු United Arab Emirates, Dubai. හරිද? Find job එකකට යන්න. මෙන්න මේකට යන්න. මේක ටච් කරන්න. ඊට පස්සේ මෙතන එනවා තියෙන ජොබ්ස් තියෙනවා, කම්පැනි එකත් එක්ක ජොබ්ස් තියෙනවා. මේක නම් ටිකක් පරණයි. චෙෆ් ඩි පාටි මෙතන තියෙනවා. එකක් JW Marriott chain එකේ එකක් 9 days ago තමා දාලා තියෙන්නේ. ඊට පස්සේ මේකට යන්න ඔයාලා ටච් කරන්න මේක. ඊට පස්සේ මෙතන එනවා ඇප්ලිකේෂන් කම්ප්ලීට් සයිට් එක. ඊට පස්සේ අනිවාර්යෙන් මෙන්න මේකට යන්න ඕනේ. මේක ඉස්සෙල්ලා කියවන්න මෙතන. චුට්ටක් වෙලා යනවා, ගණන් ගන්න එපා. මොකද මේක හරියට ඔයාලට කරගත්තොත් ඔයාලට නොමිලේ ජොබ් එකකට යන්න පුළුවන්. හරිද? මේ ටික කියව ගන්න. එහෙම නැත්නම් ඔයාලා කෙලින්ම යන්න apply on company site. මොකද මේවා ඒජන්ට්ලත් එක්ක යන ඒවා නෙවෙයි, මේවා කෙලින්ම ඔයාලා සහ ආයතනය හරහා වෙන දේවල්. මෙතනින් ඇකවුන්ට් එකක් ඔයාලා ඕපන් කරගන්න මේකේ බයට් එකේ. හරිද? මෙන්න මෙතනින්. මෙතෙන්ට දාන්න ඔයාලගේ first name, last name, email address, password එක, mobile number එක. ඊට පස්සේ create my account. ඊට පස්සේ එතකොට ඔයාලට මෙන්න මේකේ ඇකවුන්ට් එකක් ඔටෝ ඕපන් වෙනවා. එතකොට ඔයාලට ලේසි මේකේ ඇප් එකත් මං හිතන්නේ Facebook වල එහෙම, sorry, Play Store එකේ තියෙනවා මේකේ ඇප් එක. ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙමත් ලේසි. හරිද? ඒ විදිහට තමයි ඒ සයිට් එකේ ජොබ් එකට ඔයාලා ඇප්ලයි කරන්න අවශ්‍ය. හරිද? මේකේ තියෙනවා මේ ෂෙෆ්ලට යන්න කෙලින්ම හොටෙල් එකට. ඒ කියන්නේ අතරමැදියෝ අනම් මනම් ඒජන්සි ප්‍රශ්න නෑ. සල්ලි ගෙවන්න අවශ්‍ය නැහැ. කෙලින්ම යන්න පුළුවන්. හරිද? ඒකෙම අපි සර්ච් කරමු කාපෙන්ටර්ලත් තියෙනවා ස්කිල් එකේ කීපයක්. කාපෙන්ටර්, ෆිනිෂින් කාපෙන්ටර්, කාපෙන්ටර්. ඊට පස්සේ ඔයාලා කැමති රට මෙතනින් ආයෙත් සර්ච් කරන්න. මොකක්ද දාන රට අපි දාමු. සාමාන්‍යයෙන් ඩුබායි යන්න ගොඩක් කැමති නේද? ඩුබායි ජොබ් ෆයින්ඩ්. ඊට පස්සේ මෙතන අර විදිහටම එනවා තියෙන වේකන්සිස්. හරිද? මේ මැරියට් එකේ මං කිව්ව ඉස්සෙල්ලා එකේම දාලා තිබුණා මැරියට් හොටෙල් ඇන්ඩ් රිසෝට් එකේ කාපෙන්ට්‍රි වේකන්සි එකක් දාලා තියෙනවා. ඒ විදිහටම අර විදිහටම තමයි යන්න තියෙන්නේ. Easy apply. මෙන්න මේකට easy apply ගිහිල්ලා මං අර ඉස්සෙල්ලා කියලා දුන්නේ ඒ විදිහට ඔයාලා ඒක ෆලෝ කරන්න. එතකොට මේකේ ඕන තරම් ජොබ්ස් තියෙනවා බලා ගන්න. මේ හැම එකටම ඔයාලා CV හදාගෙන දාලා තියාගන්න. හරිද? මේක නම් ටිකක් පරණ ඒජන්ට් හයරින් කාපෙන්ට්‍රි. මේ වගේ සල්ලි ගන්න නෑ, සත පහක්වත් සල්ලි ගන්න නැහැ. ඒජන්සි වල රස්තියාදු වෙනවා වගේ නෙමෙයි. හොඳද? මේ මෙතනත් තියෙන solid wood worker joiner carpentry. හරිද? මොකද්ද? සිලුයිට් ලිතුවේනියා. මගේ ස්පෙල් හරි දන්නේ නෑ මේ සිලුයිට් කියන එකේ. ඉතින් ඒ වගේ පිට රට කම්පැනිස් වල ඒ වගේ වේකන්සිස් ඕන තරම් එනවා. හරිද? මේකේ මම දාන්නම් ඔයාලට තියෙන ෆියුචර් තියෙන ජොබ්ස් දාන්නම් අලුත් තිබුණේ ඔය වෙබ්සයිට් මං අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා යට. ඔයාලා ඒවට ගිහිල්ලා ඔයාලට ඒ වෙබ්සයිට් ඕන නම් සර්ච් කරන්න පුළුවන් වෙනම ටයිප් කර කර ඉන්න ඕනේ නෑ. හරිද? ඊට පස්සේ අපි යමු වෙන වෙබ්සයිට් එකකට තව එකක් තියෙනවා. ඒකෙත් නොමිලේ ගොඩක් දුරට ගල්ෆ් ටැලන්ට් එකට යමුකෝ අපි බලන්න. gulftalent.com. හරිද? මේකට ගියත් මේකේ තියෙන්නේත් ඒ විදිහම තමයි. හරිද? ඔයාලා අවශ්‍ය කැමති රටකට යන්න පුළුවන්. නිකන් අපි බලමු ඔමාන් ගහලා. ඒ කියන්නේ රටවල් වශයෙන් මෙතන තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේකෙන් යන්න පුළුවන් ඩුබායි මිඩල් ඊස්ට්. ඒ කියන්නේ ඕනෑම රටකට යන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නෑ. ඒකේ තියෙන්නේ අර විදිහ තමයි. ඔයා මෙතනින් යන්න ඔයාගේ ජොබ් එක ස්කිල් එක ගහන්න. සර්ච් කරන්න මෙතනින්. සර්ච් කරාට පස්සේ එන රිසල්ට් එක මෙන්න මේක. මේ තියෙන්නේ. ජොබ් දෙකක් තියෙනවා. කාපෙන්ට්‍රි පොසිෂන් එක කාපෙන්ට්‍රි කම්පැනි එක මැරියට් ඉන්ටර්නැෂනල් දෙක මෙහෙ එක මස්කට් වල තියෙන්නේ ඩුබායි සෝරි ඔමාන් මස්කට් වල. හරිද? ඒකෙත් අර විදිහට තමයි ඇප්ලයි කරන්න තියෙන්නේ ඔයාලට හොඳේ. එහෙම අවශ්‍ය නැත්නම් මෙතන තියෙනවා by country ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. ඊට පස්සේ by cities ඒ කියන්නේ ඔයාලට යන්න කැමති නගරේ දැන් ඔමාන් ගත්තොත් මස්කට් සලාලා ඒ වගේ තියෙනවා. ඩුබායි ගත්තොත් මං හිතන්නේ හතක් තියෙනවා නේද? ඒකේ ප්‍රදේශ හතක් තියෙනවා. ඒවට යන්න පුළුවන්. හරිද? ඒ කැමති දෙයට ඔයාලට ඇප්ලයි කරගන්න පුළුවන් මේක හරහා. තව වෙබ්සයිට් එකක් තියෙනවා. ඒකෙත් නොමිලේ, ඒකෙත් සල්ලි ගන්නෙ නැහැ. මෙන්න මේක. ඒකෙත් තියෙන අර විදිහටම තමයි. මේකෙත් ඔයාලට පුළුවන් Play Store එකේ ඩවුන්ලෝඩ් කරගන්න මෙන්න මේ ඇප් එක තියෙනවා. ඒක හරහා ලේසි. ඔයාලට ඉතින් CV එකක් හදාගෙන ඔයාලගේ තියෙන සර්ටිෆිකේට්ස් අනම්මනම් ටික එක PDF කරලා හදාගෙන මේ ඔයාලට පුළුවන් කෙලින්ම ඇප්ලයි කරන්න මේකට ගිහිල්ලා මොකක් හරි හොයාගන්න ජොබ් එක. අපි මිඩල් ඊස්ට් ජොබ් මේක ඩුබායි ගහමුකෝ. Jobs in Dubai. මේක ට්‍රාන්ස්ලේට් කරගන්න මේක ඇරබික් වලින් එන්නේ. මෙතන ඉංග්‍රීසි ගහගන්න. එතකොට ඉංග්‍රීසි වලින් එනවා ඔයාලට අවශ්‍ය එක. හරිද? ඒකෙත් ඒ විදිහම තමයි තියෙන්නේ. Easy apply. හැම වෙලේම මෙතන බලන්න ඔයාලා අවශ්‍ය ඉන්ඩස්ට්‍රි එක මෙතන තියෙනවා දාලා. හොඳේ. ඊට පස්සේ ජොබ් ටයිටල් එක මෙතන තියෙනවා දාලා. හරිද? ඊට අමතරව මෙතන දාලා තියෙනවා ඕන තරම් වේකන්සිස් තියෙනවා. බලන් ඉතින් ඔයාලගේ ජොබ් එකට මේ ගැලපෙන ඒවාද කියලා බලලා ඉවරලා ඇප්ලයි කරන්න පුළුවන්. හරිද? අපි නිකන් කන්ස්ට්‍රක්ෂන් බලමු. කන්ස්ට්‍රක්ෂන් 1700ක් තියෙන වේකන්සිස්. රිෆයින් ජොබ් එකට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඇවිල්ලා තියෙන. ඒක හැබැයි කන්ස්ට්‍රක්ෂන් සයිට් එකේ කිව්වට මේ ඉලෙක්ට්‍රිකල් ඉන්ජිනියර් ඒ වගේ ලොකු ලොකු ඒවටත් තියෙනවා හොඳේ. සිවිල් ඉන්ජිනියර්ස්.. ඒ වගේ ඒවටත් තියෙනවා මේකෙන් ඇප්ලයි කරගන්න පුළුවන් ලේසි ඔයාලට. ලේසි කියන්නේ මේක ගොඩාක් දුරට නොමිලේ ඔයාලට ගොඩක් දුරට සල්ලි යන්නේ නැහැ. ඊට පස්සේ මෙතන මේ jobs search jobs ඔයාලට තියෙනවා මෙතන ඒ වගේ මේ වගේ jobs by nationality ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා. හොඳේ. සර්විසස් අනම්මනම් මේ වගේ මේකෙන් ගිහලා ලොග් ඉන් වෙන්න පුළුවන්, මේකෙන් ගිහින් රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඔයාලා job easy apply අපි නිකන් මේකේ try එකක් දෙමු. එහෙම නැත්නම් මෙතන login register මේකෙන් වෙන්නත් පුළුවන්. අර විදිහට ඊට පස්සේ ගහන්න LinkedIn එක. LinkedIn jobs මෙන්න මේකෙන් මේකෙත් ඇප් එක තියෙනවා Play Store එකේ ඔයාලාට පුළුවන් මේක මෙන්න මේක හරියට මේක බලා ගන්න මේ ලෝගෝ එක IN තියෙන්නේ මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලගේ ප්‍රොෆයිල් එක හදලා දාන්න. ඊට පස්සේ අවශ්‍ය තියෙන සුදුසුකම් දාන්න. ඒ වගේ ඔයාලා ප්‍රොෆයිල් එකක් හදාගන්න. එතකොට ඔයාලට වේකන්සිස් එනවා ඔයාලා කැමති විදිහට. හරිද? මං මේකේ රෙජිස්ටර් වෙලා තිබුණ ෆෝන් එකේ දැන් ආයෙ රෙජිස්ටර් වෙන්න එකක් ඉල්ලන්නේ. මොකද මම අයින් වුණා මේකෙන්. මොකද අවශ්‍ය නැති නිසා. ප්‍රතිඵල ඔයාලට මං එකක් පෙන්නන්නම්. මට මේ විදිහට ජොබ් ඇප්ලයි කරලා ආපු එක මේල් එකක්. මේ LinkedIn එක හරහා එන තියෙන ජොබ්ස් අනම්මනම්, ඒ කියන්නේ මම ඇප්ලයි කරපු ඒවාට එන ඒවා. හරිද? ඒ වගේම මේ වගේ රෙජිස්ටර් වෙලා ඔයාලා ඉන්නේ වගේ ඒ වගේම ඔයාලගේ ඊමේල් එක හරහා වේකන්සිස් එනවා. මෙන්න මේක මං ඔයාලට පෙන්නන්නම් එකක්. මේකේ දාලා තියෙන්නේ job opportunities at Marriott International. හොඳේ. ඒ කියන්නේ කෙලින්ම කම්පැනි ජොබ් කැරියර් එකෙන් තමයි Marriott chain එකේ හොටෙල් ජොබ් කැරියර් එකෙන් තමයි මේ මේල් එක ඇවිල්ලා තින්නේ. මේකේ ඇවිල්ලා තියෙන්නේ we have opportunities to grow your career based on the professionals you set for job alert එක. හොඳේ කාපෙන්ට්‍රි. මම කාපෙන්ටර් කෙනෙක්. මම ඇප්ලයි කරලා තියෙන්නේ කාපෙන්ට්‍රි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට මොනවා හරි ජොබ් ඔපචුනිටි එකක් තියෙනවා නම් අනිවාර්යෙන් මේල් එකට ඔයාලට මේ වගේ මැසේජ් එකක් එනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේකෙන් ඇප්ලයි කරන්න පුළුවන්. එනවා. එන්න ඒ විදිහට try කරන්න අනිවාර්යෙන් ඔයාලට නොමිලේ මේ වගේ හොඳ සැලරි එකකට ඒ වගේම ඒජන්ට් ෆී එකක් නොදී රස්තියාදු නොවී ඔයාලට ගෙදර ඉඳන් ජොබ් එකක් මේ ක්‍රමය මගින් හොයාගන්න පුළුවන්. හරිද? මෙන්න මේ විදිහට හැම එකක්ම try කරන්න. ඉන්ටර්නැෂනල් ඉන්ටර්නෙට් එකේ ඕන තරම් තියෙනවා ඔයාලට නොමිලේ ජොබ් එකක් හොයාගන්න ක්‍රම. ඒ නිසා මෙන්න මේ විදිහට try කරන්න.